ආයිබෝවන් අපි අද රස නිවසින් රසට කන්න මයිසූර් බොන්ඩා හදමු. පළමුවෙන් බලමු අවශ්‍ය කරන දේවල්. පාන් පිටි කෝප්පයක්, සහල් පිටි කෝප්ප කාලක්, වතුර කෝප්ප 3 කාලක්, මීටිරි හෝ යෝඩට් කෝප්ප භාගයක්, ලුණු තේ හැන්දක්, සූදුරු තේ හැන්දක්, බේකින් සෝඩා තේ හැඳි භාගයක්. ආප්ප සෝඩාත් ගන්න පුළුවන්. තලාගත් ඉඟුරු තේ හැන්දක්, අවුමිරිස් මේස හැන්දට ප්‍රමාණය, කොත්තමල්ලි කොළ මේස හැන්දක්. බැදීමට අවශ්‍ය පොල් තෙල්. දැන් අපි සැදීමට පටන් ගනිමු. පළමුවෙන් පාන් පිටි, සහල් පිටි, සූදුරු, හොඳින් මිශ්‍ර කර ගනිමු. ඉන්පසු ලුණු කුඩු තේ හැන්දක්, ආප්ප සෝඩා තේ හැඳි භාගයක්, යෝඩට් කෝප්ප භාගයක් දමා හොඳින් එයත් මිශ්‍ර කරගන්න. එය හොඳින් මිශ්‍ර වූ පසු අවුමිරිස්, ඉඟුරු, කොත්තමල්ලි කොළ දමා තවදුරටත් මිශ්‍රණය සකසා ගන්නවා. ඉන්පසු එයටම වතුර කෝප්ප භාගයකින් පිටි මිශ්‍රණය දමා එකතු කරන්න. පිටි මිශ්‍රණය තරමක් මුදු මිශ්‍රණයක් වනතුරු වතුර කෝප්ප 3 කාලම දමා දැන් අපි එකතු කරගන්න. ඔබට පේනවා ඇති දැන් තරමක් උපු මිශ්‍රණයක් සෑදී තිබෙන අයුරු. දැන් අපි මෙම මිශ්‍රණය පැය භාගයක් පමණ පිපෙන්නට තැබිය යුතුයි. තරමක් උපු මිශ්‍රණයක් සාදා මෙය පැය භාගයක් පිපෙන්න තියන්න. අපි දැන් සාදාගත් මිශ්‍රණයෙන් මේස හැන්දට ප්‍රමාණයක් ගැඹුරු තෙලට මෙසේ වත් කරමු. ඒකට පේනවා ඇති දැන් මයිසූර් බොන්ඩයට පිටිලා ලස්සනට හැදෙන හැටි.
ඔබ නිතරම ලිප මද බින්දරේ තබා ගන්න, නැත්නම් බොණ්ඩ එකේ මැද අමු වෙන්න පුළුවන්. මද රසණින් තියෙනකොට දෙපැත්තම හොඳින් බැදී එනවා. මේ බලන්නකෝ රසම රස මයිසූර් බොණ්ඩා. අපි අද රස නිවසින් ඉදිරිපත් කරේ ඔබට මයිසූර් බොණ්ඩා හදන විදිය. මේ මයිසූර් බොණ්ඩා කන්න අපි අද පොල් චට්නියලුත් හැදුවා. මේ පොල් චට්නියේ රෙසිපියට ඔයගලන්ට බලා ගන්න ඕන නම් මගේ අනිත් වීඩියෝ එක බලන්න. මයිසූර් බොණ්ඩා කන්න පොල් චට්නිය තමයි ඉතාමත්ම රස.